Welcome to Panacea College of English Education. I am Bimal Bandar Vesingarachchi. මම කලින් වීඩියෝ එක කරලා තිබ්බා කොහොමද listening සහ reading answer sheet එකට නිවැරදිව transfer කරන්නේ කොහොමද කියන එක. එහිදී ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා listening සම්බන්ධයෙන් special වීඩියෝ එකක් කරන්න කියලා. හොඳයි. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ listening pitfall. ඒ කියන්නේ ඔබට listening වලදී සිදුවෙන ගැටලු මොනවද? ඒවා निराකරණය කරන්නේ කොහොමද කියලා. reading වලදී කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට උත්තරේ copy කරන්න තියෙන්නේ. නමුත් listening වලදී අපිට සිදුවෙනවා අපි අහන වචනය හෝ වචන ඛණ්ඩය නිවැරදිව ස්පෙලිං නිවැරදිව ලියන්න. එම නිසා පළවෙනි දේ තමයි ඔබ ස්පෙලිං නිවැරදිව යූස් කරන්න ඕනේ. ඒක අපිට ඇමරිකන් ස්පෙලිං යූස් කරන්නත් පුළුවන්, බ්‍රිටිෂ් ස්පෙලිං යූස් කරන්නත් පුළුවන්. හැබැයි දෙකෙන් එකක් යුනිෆෝමිටි එකක් තියාගෙන කරන්න. එක්කෝ බ්‍රිටිෂ් නම් බ්‍රිටිෂ් භාවිතා කරන්න, ඇමරිකන් නම් ඇමරිකන් භාවිතා කරන්න. බ්‍රිටිෂ් මං හිතන්නේ ලේසියි. මං ඒකේ කතා කරා answers ලියන්න කියලා capital වලින්. විශේෂයෙන් එකට හේතු වන්නේ බොහෝ listening test වල plan එකක් එහෙම නැත්නම් map එකකට අදාළ ප්‍රශ්න ටිකක් තියෙනවා. එහිදී අපි ගොඩක් වෙලාවට roads තියෙනවා. අපි කිව්වොත් ring road කියලා ලියුවොත් අපි කොහෙලීවත් ලියන්න වෙන්නේ R capital ring road. flower avenue එහෙනම් F capital A capital. හැබැයි capital වලින්ම ලියුවොත් නම් මේ ප්‍රශ්නේ සිදු වෙන්නේ නැහැ. ඒ වගේම ඔබට බොහෝ වෙලාවට ඔබ guessing කරන අවස්ථාවක් තියෙයි avenue. මේ වගේ ප්‍රශ්න AVA ද AVE ද ඔබ E වෙනුවට A ලියවත් වැරදි, A තිබුණොත් A වෙනුවට E ලියවත් වැරදි. spelling වැරදි නම් answer is marked as wrong. ඇහුණත් වැඩක් නැහැ. spelling නිවැරදිව ලියා ගන්න බැයි නම්. දෙවෙනි එක තමයි pronunciation. pronunciation වලදී මතක තියාගන්න සහ දී. මෙන්න මේ දෙක. මේ cloth th වලින් සම්බන්ධ වෙන්නේ cloth ශබ්ද කරන්නේ cloth. එතකොට ශබ්ද වුණොත් the එනවා, ශබ්ද වුණොත් cloth එන්නේ. ඒ නිසා ඒ වගේ අවස්ථාවක් තිබුණොත් නිවැරදිව negotiate කරගන්න දැනගන්න ඕනේ. pronunciation තව කීපයක් තියෙනවා. ඒ වගේම singular or plural. සමහර අවස්ථාවලදී singular ද plural ද කියලා අපිට හිතා ගන්න ඇහෙන්නේ නැහැ. සමහර විට s එක නෑ වගේ තමයි දැනෙන්නේ. උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් caves. ඒක පැහැදිලි නෑ එච්චර. නමුත් buses කියපුවාම අනිවාර්යයෙන්ම අපිට plural දන්නවා. බැරි වෙලාවත් දෙකක් ඉස්සරහට આવොත් මෙහෙම આવොත් caves specially වාගේ වචනයක්. එතකොට මේ දෙක එකට શબ્ද වෙන්නේ caves specially නේ. එතකොට අපි දන්නේ cave ද වලට s શબ્ද වුණාද specially වලට s શબ્ද වුණාද කියලා. හැබැයි එවැනි දෙයක් කවදාකවත් ටෙස්ට් කරන්නේ නැහැ. ඒවට තමයි contextual clues කියන එක දෙන්නේ. contextual clues කියන එක මම කතා කරන්නම්. ඒක C D F වලට දෙනවා. ඊට පස්සේ D බලන්න. මේ වචන තුනම ඇහෙන්නේ එක විදිහට. teachers. ඔබ context එක අනුව මේක ලියන්න ඕනේ. ඒ වගේම ඔබට ඇහෙන්න පුළුවන් 7 70 17. මේ වගේ 17 වලට 70 ලියලා හරියන්නේ නැහැ. මේක පැහැදිලිව මේක ඇහෙනවා. ඔබ concentrate කරගන්න ඕනේ. ඒ වගේම homophones කියන්නේ similar or almost similar sound.
weak weak එක වගේ શબ્ද වෙන්නේ. carrier carrier. along alone. හොඳයි. එහෙනම් අපි C D F කොහොමද අපි හැන්ඩල් කරන්නේ? අපි singular සහ plural අවස්ථාවේදී ඒක එච්චර අමාරු නෑ. අපි කියනවා මෙහෙම. There are some caves in the jungle. There are some caves in the jungle. There are some caves specially in the jungle. එතකොට there are some කියපුවාම අපට තේරෙනවා ඒක වචනයක් නෙවෙයි එනම් බහු වචන. එහෙනම් cave වෙන්න බෑ caves වෙන්න පුළුවන්. මෙහෙම කිව්වොත් there is a cave in the jungle. එතකොට there is a context එක තියෙනවා. එහෙනම් අපි දැනගන්නවා මොකද්ද? caves නෙමෙයි there is a හින්දා cave. ඒක තමයි contextually තේරුම් ගන්න ඕන එක. මේක බලන්නකෝ ඊළඟ එක මම ඒක විස්තරාත්මකව කියලා දෙන්නම්. teacher teachers teachers. මේ teacher කියන එකේ බහුවචනේ තමයි teachers. මේ teacher අපි කියනවා there are some teachers in the room. context එක අනුව තේරෙනවා there are some teachers. එතකොට මෙතන දෙන්නේ teachers කියන එක. මේ තුනම එක විදිහට තමයි શબ્ද වෙන්නේ. subtle differences තියෙනවා. නමුත් subtle differences ඔබට හඳුනා ගන්න බෑ. මෙතන teachers කියන්නේ teacher කියන ඒක වචනයක අයිතිය ප්‍රකාශ වෙන දෙයක්. අපි කිව්වත් my class teacher asked me to bring her bag. So I brought my teacher. එතකොට මේවා සරල grammar. My teacher's bag. එතකොට මෙතන teachers ඒක වචන අයිතියක් හඟවනවා regular noun එක. සරල grammar. තුන්වෙනි එක ගමු අපි. teachers. එතකොට අපි කියනවා I went to the teachers staff room. teachers staff room. ඒ කියන්නේ teacher ළඟේ staff room එක. එතකොට teachers staff room. teachers college. nurses training college. එතකොට S අකුරට පිටින් තමයි regular noun වල යෙදෙන්නේ. හැබැයි irregular noun එක යෙදෙන්නේ men's wear දැම්මොත් අපි කියන්නේ men's wear. children's park ඒ විදිහට යෙදෙන්නේ S අකුරට ඇතුලෙන් යෙදෙන්නේ ඒ නීතියත් ඔබ දැනගන්න ඕනේ. ඒ වගේම තමයි homophones. homophones කියන්නේ එක සමානව තමයි શબ્ද වෙන්නේ. ඔයාලට එක විදිහට શબ્ද වෙනවා. නමුත් context එක අනුව ඔබ දැනගන්න ඕනේ. උදාහරණයක් වශයෙන් මේ වගේ එකක් ගමු. alone alone alone. almost similar sound. I was at home. I was yes. එතකොට මෙතෙන් දෙන්නේ alone. Number 2, we walked along the river bank. අපි river bank එක දිගේ එහෙනම් මෙතෙන් දෙන්නේ alone. මේ වගේ වචන ගොඩක් තියෙනවා. මේවට අපි කියනවා homophones කියලා. මම දෙකක් තුනක් දුන්නා. ඒ වගේම stationary weak carrier ඒ වගේ ගොඩක් තියෙනවා. එම නිසා ඔබට හිතුනොත් එක වගේ શબ્දය තියෙන කියන homophone එක ඇහුනොත් ඔබ contextually හොඳට අධ්‍යයනය කරලා බලන්න
කෝකද නිවැරදිව ඉන්නේ කියලා. එහෙනම් අපි කතා කරමු ඊට පස්සේ කොහොමද ස්මාර්ට් විදිහට කොහොමද තේරුම් ගන්න කියලා. සමහර අවස්ථාවලදී ඔබට මෙන්න මේ විදිහට ප්‍රශ්නයක් දෙනවා. ඒ තමයි ප්‍රශ්නේ ඔබ දකින්නේ මෙන්න මේ විදිහට. yes. උදාහරණයක් වශයෙන් අපි මෙහෙම ගත්තොත් හිස්තැනක් තියෙන උත්තරේ. ඔබට ඇහෙනවා ඔබ හොඳටම දකිනවා උත්තරේ a bat කියලා. ඔබට හොඳට උත්තරේ ඇහෙනවා ඔයාලා ලියනවා a bat කියලා. ඔබ උත්තරේ ලියනවා මොකද්ද a bat කියලා. එහෙනම් මේක වැරදි. ඇයි? a තියෙන හින්දා අපි ලියන්නේ උත්තරේ bat විතරයි. එහෙනම් මතක තියාගන්න earth එක්ක ලියුවොත් වැරදි. මොකද ප්‍රශ්න පත්‍රේ a තියෙනවා. එම නිසා ලියන්නේ. ඊට වැඩි අපිට නිරන්තරයෙන් එන එකක් තමයි මේ විදිහට. හිස්තැනක් එනවා percent තනි වචනයක් විදිහටත් ලියන්න පුළුවන්. දෙකක් විදිහටත් ලියන්න පුළුවන්. ඔබට ඇහෙනම උත්තරේ ඔබ 20% ඔබ ලියනවා. ටක් ගාලා උත්තරය ඇහෙනකොට ලියා ගන්නවා 20%. උත්තරේ ට්‍රාන්ස්ෆර් කරනවා ඔබ 20%. මේක වැරදි. ඇයි? percent තියෙන හින්දා අපි උත්තරේ ලියන්නේ 20 විතරයි. මොකද percent තියෙනවා මේක හරි. මේවා තමයි අපිට නිරන්තරයෙන්ම listening වලදී අපිට හමු වෙන traps. ඔබ මේ වගේ trap වලට අහු වෙන්න එපා. විශේෂයෙන්ම මතක තියාගන්න ඇහෙන දේ නිවැරදිව transfer කරන්න answer sheet එකට. මේ අපි කතා කරේ සහ මම මේ වීඩියෝ වලින් කතා කරන්නේ කොටසක් පමණයි. සමහර ඒවා ඇත්තටම අපිට සිදු වෙනවා personally correct කරන්න. විශේෂයෙන් writing වලදී එහෙමනම් අනිවාර්යයෙන්ම personal corrections කරන්න වෙනවා. හොඳයි. අපි තවත් මේ වගේ හොඳ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. Thank you very much.